ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද අපි බලන්න යන්නේ කොහොමද ඔයා WhatsApp එකේ ඔන්ලයින් ඉඳලත් අනිත් අයට පේන්නේ නැති වෙන්න ඔන්ලයින් ඉන්නේ කොහොමද කියලා. ඉතින් guys පොඩි දෙයක් මේකේ කරන්න තියෙන්නේ, මං වීඩියෝ එකේ කියලා දෙන්නම් කොහොමද එහෙම කරන්න කියලා. හරි, ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට මං වීඩියෝ එක දැම්ම ගමන් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ WhatsApp එකට යන්න ඕනේ. ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් දකුණු පැත්තේ යට තියෙනවා setting කියලා. ඉතින් ඒක ක්ලික් කරලා ඒකට යන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ දෙවෙනි කොලොම් එකේ තියෙනවා privacy කියලා. මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට උඩම බලා ගන්න පුළුවන් last seen and online everyone කියලා. අන්න ඒක ක්ලික් කරන්න. හරි. දැන් මෙතන තමයි ඔයාට කරන්න තියෙන වැඩේ. ඉතින් මෙන්න මේ විදිහට who can see my last seen එක nobody දාගන්න. හරිද? ඊට පස්සේ who can see when I am online එක same as last seen දාගන්න. මෙන්න මේ විදිහට මේ ටික් එක දැම්මට පස්සේ ඔයාට ඔන්ලයින් ඉද්දිත් අනිත් අයට බලා ගන්න බෑ ඔයා ඔන්ලයින් ඉන්නවද, ඒ වගේම ඔයාගේ ලාස්ට් සීන් එක, මේ දෙකෙන් එකක්වත් බලා ගන්න බෑ. ඉතින් ගයිස් මේ වගේ WhatsApp tips එන්න අලුත් දේවල් ඉගෙන ගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.